හොඳයි යාළුවනේ ඩියෝ බයික් එක සම්බන්ධව මම අදත් අලුත් වීඩියෝ එකක් ගෙනාවා. මම හිතනවා ඩියෝ බයික් තියන අයට වැදගත් වෙයි කියලා. ඩියෝ බයික් එක සම්බන්ධව මම ගොඩක් වීඩියෝ අප්ලෝඩ් කරලා තියෙනවා. හොඳයි යාළුවනේ අද මම මේ වීඩියෝ එක ඔයාලට පෙන්වන්න යන්නේ ඩියෝ බයික් එකේ තියෙන බ්‍රේක් ලයිට් එකට අමතරව තවත් බ්‍රේක් ලයිට් එකක් හයි කරගන්න කොහොමද කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් පෙන්වන්න යන්නේ ඔයාලට. හොඳයි යාළුවනේ එහෙනම් ඔයාලා වීඩියෝ එක බලලා ඔයාලගේ අදහස් කමෙන්ට් කරන්න වීඩියෝ එක හොඳයිද නැද්ද කියලා. හොඳයි යාළුවනේ නම් අපි යමු වීඩියෝ එකට. අපිට අමතර බ්‍රේක් ලයිට් එකක් හයි කරගන්න නම් අපිට මේ සීට් එක මෙතනින් ඉස්සෙල්ලා ගලවලා ඉන්න වෙනවා. යාළුවනේ බ්‍රේක් ලයිට් එකේ වයර් එක සම්බන්ධ වෙන ක්ලිප් එක ඉස්සෙල්ලා මෙතනින් ගලවා ගන්න ඕනේ. අපිට මීටර් එක විතර දිග මේ වගේ ඩබල් වයර් එකක් ඕනේ. LED ලයිට් දෙකක් මම දෙපැත්තට දාන්න යන්නේ. වයරින් ටේප් එකක් ඕනේ වෙනවා. මේ වගේ පොඩි ක්ලිප් එකක් ඕනේ වෙනවා. මේ ලයිට් දෙක වෙන් කරගන්න ඕනේ. යාළුවනේ මම මේ ලයිට් කලින් වැඩ කරනවාද කියලා බලලා ගත්තේ. මේ ලයිට් වැඩ කරනවා. ඔයාලත් ඉස්සලා ලයිට් චෙක් කරලා ගන්න. මම මේ රතු පාට වයර් එක මේ LED ලයිට් එකේ ධනයකට ජොයින් කරනවා. ධන වයර් එකට මෙතන ධන ඍණ කියලා තියෙනවා මෙතන. මේ ඍණ වයර් එක ඍණ එකටම ජොයින් කරන්න ඕනේ. කළු වයර් එක මම ඍණ එකට ජොයින් කරනවා. අපි ඉස්සෙල්ලා බලන්න ඕනේ බ්‍රේක් එකට එන වයර් එක කොහොමද කියලා. මේ ක්ලිප් එක හයි කරගන්න ඕනේ ඍණ වයර් එකට. මේ නියුට්‍රල් වයර් එක බොඩියට තමයි හැම වෙලාවකම එන්න ඕනේ. යාළුවනේ මේක දැනට බලා ගන්න ඕන නිසා මම මේ විදිහට ධන වයර් එකට මේ විදිහට කූරක් ජොයින් කරගන්නවා. මේ විදිහට කූරක් දාගත්තාම අපිට බලා ගන්න පහසුයි.
අපි මෙහෙම දැන් එකින් එකට තියලා බලන්න ඕනේ මේ විදිහට. යාළුවනේ මේ විදිහට අපිට බ්‍රේක් ලයිට් එකේ වයර් එක හරියටම හොයාගන්න පුළුවන්. එහෙම තියලා බලලා බ්‍රේක් එකේ ප්‍රෙස් කරලා බලන්න ඕනේ LED ලයිට් එක පත් වෙනවද කියලා. ආයෙ මම බලනවා. පෙන්නා එක පත් වෙනවා. මේක තමයි මේ අයින තියෙන එක තමයි මේ බ්‍රේක් එකට එන වයර් එක. මම මේ ලයිට් එකට හයි කරපු වයර් එක අරගෙන අනිත් කොන අරගෙන මම මෙතනින් මේ ඇතුළට මේ වයර් එක දානවා. මම මෙතෙන්ට තමයි මම ලයිට් එක හයි කරන්න යන්නේ. ඒ නිසා මම මෙතනින් ඇතුලින් ගන්නවා වයර් එක. මම LED ලයිට් එක මේ විදිහට මෙතනින් අලව ගන්නවා. ඔයාලට කැමති තැනකට මේ ලයිට් එක හයි කරගන්න පුළුවන්. ඒ කොනම අරගෙන මෙහෙම ඇතුලෙන් මම දානවා. යාළුවනේ මේ වයර් එක ටිකක් මේ විදිහට ඇදලා ගන්න ඕන DC කරන්ට් එක ගන්න ඕන නිසා. මේ LED බල්බ් එකත් අර විදිහටම මේ පැත්තට හයි කර ගන්න ඕන. ඊන වයරකට මේ ක්ලිප් එක මේ විදිහට ජොයින් කරගන්න ඕනේ.
මෙතෙන්ට තමයි මේ රිනවයර් එක ජොයින් කරන්න යන්න බොඩියට. දැන් මේ ධනවයරක මේ ක්ලිප් එක අර එන තැනට ජොයින් ක්ලිප් කරන්න තියෙන්නේ.